සුබ දවසක් සියලුම දෙනාට. ඔන්න අපිට ඇත්තටම AOSF team එකට බැරි වුණා ගොඩාක් කලකින් වීඩියෝ එකක් දාන්න. අපේ ටීම් එක බලන් ඇති මොකද අපි වැඩ කරන්නේ නැද්ද, වැඩ කරන එක නවත්තලාද කියලා. එහෙම කිසි ප්‍රශ්නයක් නෙමෙයි තිබුණේ. ඇත්තටම අපි මේ දවස්වල අපේ ඔෆිස් එක හැදුවා, අලුත් තැනකට අපි ලොකේට් වෙනවා. ඉතින් ඒ තැනට අලුතෙන් යන්න ඔෆිස් එක අපේ කන්ස්ට්‍රක්ෂන් වැඩක් යන නිසා අපි පොඩ්ඩක් මේක මේ වීඩියෝ ටිකක් කරන්න බැරි වුණා. ඒ හැරෙන්න අපේ සයිට් ටික ඒ විදිහටම පවත්වාගෙන යනවා. දැන් ඔන්න අද එක සයිට් එකක් ඉවර කරලා තියෙනවා. මේකේ කියන්න තියෙන විශේෂත්වය තමයි අපි මෙතන මේ සයිට් එකට ඇත්තටම ගත්තේ හරියටම දවස් 3යි. ඒ කියන්නේ පැය 24 3යි. එවර්සේෆ් ආයතනයේ විශේෂිත ලක්ෂණය ඔන්න ඕක. ඉතින් අපිත් එක්ක වැඩ කරපු ගොඩාක් කට්ටිය එයාලා නැවත නැවත අපි එයාලා අපිට වැඩ සම්බන්ධ කරලා දෙනවා. තව තව ඉංජිනේර්ස්ලා සම්බන්ධ කරලා දෙන හේතුව එයාලා අපේ වැඩ දැක්ක ගමන් අනිවාර්යෙන් කරන්නේ තව කෙනෙක් අපිට සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් අපිට මේක විශේෂයෙන් වෙන වෙනම මාකටිං කරන්න ඕනේ නෑ. මේ කටින් කට ගිහිල්ලාම අපිට වැඩ තියෙනවා ඕන තරම්. ඉතින් එතකොට මං මේක ගැන කියන්නම්, මේ සයිට් එක ගැන. මේ සම්පූර්ණ හෝස් රීල් සිස්ටම් එක පැනල් එක තියලා පම්ප් දෙකක් දාලා එතකොට හෝස් රීල් පහක් හයි කරලා හරියටම පැය 24 තුනකින් සයිට් එක කම්ප්ලීට් කරා. ඉතින් මේ ක්ලයන්ට් හරිම සන්තෝෂයි. දැන් මේ ක්ලයන්ට් එනකන් ඉන්නේ අපි මේක සිස්ටම් එක වැඩ කරන හැටි එයාට කියලා දීලා බාර දෙන්න ක්ලයන්ට් එනකන් ඉන්නේ. ඒ අතරතුර තමයි මේ පොඩි වීඩියෝ එකක් කරලා ඔයාලට දාන්න කියලා හැදුවේ. ඉතින් ඉදිරියට මට කියන්න තියෙන්නේ අපි ඕනම සයිට් එකක් බාරගත්තොත් තැනින් තැන වැඩ නවත්තන්නේ නෑ. වැඩේ කරන වැඩේ සම්පූර්ණ කරලා ඉවර කරලා තමයි අපි සයිට් එකකින් එළියට එන්නේ. ඉතින් අපේ ටීම් එක අර එහෙ ලැහැත්ති වෙනවා යන්න පිටත් වෙන්න. මම මේ අතරතුරම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් ඔයාලටත් මේ වගේ කාර්යක්ෂමව කල් අදින්න නැතුව කාලේ නාස්ති කරන්නේ නැතුව ෆයර් සිස්ටම් එකක් කරගන්න ඕන නම් එවර්සේෆ් එක හා සම්බන්ධ වෙන්න.